adjective versus adverbs meka adjectives kela gunana hondai ipte adjectives versus adverbs le podino adjectives nama visheshana adverbs kriya visheshana adath mokara class ekama kalin divichcha ekak theory class ekak katha karana meka paper and grammar practice class ekinda meke thai katha karanna oni kiyala katha karanna naha ne hari dagan adjectives nama visheshana adjectives nama visheshana adverbs क्रिया विशेषण adverbs क्रिया विशेषण adjectives नाम विशेषण adverbs क्रिया विशेषण adverbs क्रिया विशेषण I am going to give you a note මම ඔයාලට මේකට note එකක් දෙනවා you can write it either in this tutorial tute or in a book මේ දෙන note එක ඔයාලට මේක ලියා ගන්නත් පුළුවන් no matters no issues ग्रामर लिया ग्रामर राइटिंग लिया ग्रामर राइटिंग ग्रामर राइटिंग adjectives nama visheshana adverbs kriya visheshana dan me monawada kiyala step by step examples ekak kiyala denna yanne e nisa ikman karanna liya gana me hama ekata meanings denawa explain karanawa e nisa ida tiya ganna ekak ek deka athara two rules wage ida tiya ganna me explain karala note ekak daga just hari up ikman karanna me note ekak liyanne mata message ekak danna once done finish ekama yes manuli meka mama kalinu class ekak kala meka grammar practice class ekak paper and grammar thoru man meke di aniwaryen meka ugananne thai eka theory class man thumai pude mama theory class eke pupils book eke ho teachers guide eke thiyona nam guruwak pate ho papers book eke thiyona nam pupils book eke achupote thiyona nam etara ugananawa mama grammar practice class ekak yanne a to z mama thora gatta grammar topics tikak dala exercises dala wenam practice karana මේකෙත් යනවා ඒකෙත් යනවා ඒක වෙන්න පුළුවන් possible. ඒක paper practice කරද්දිත් ඒ වගේ කියලා දෙනවා. papers කරනකොට වෙනම pass quiz කරනවානේ. ඒතර pass paper එක adjective gap fill එකක් තිබුත් adjective ආයි කියලා දෙනවා. pass paper adverbs gap fill එකක් තිබුත් ආයි කියලා දෙනවා. in mix නම් ඒත් කියලා දෙනවා. කොහොම කරත් මම මේ lesson එක හම්බෙන්න දැනට encounter වෙනකොට මම කියලා දෙනවා. මොකද මගේ responsibility එක වෙන්න ඕනි ඒ වෙලාවේ හිටපු කෙනෙක්ට හෝ නැති කෙනෙක් ආයි එනකොට එයාට මේ note එක කියලා දෙන එක. කලින් තිබ්බනේ ඒකෙන් බලා ගන්න කියන්නේ බෑ කිසිම වෙලාවක. Not in me. Okay. Make a little brother, my. Who is not finished yet? How to make a little nette? No. Hurry, my friend. नौ किलो दाना कटे फिनिश में का फिनिश के लग दान ना देता हूँ बलानी ना फिनिश में काम मंगल मूं
ළමයි සුබ ආරංචියක් තියෙනවා ඔයාලගේ අයියලාගේ අයියලාට අක්කලාට මම දැක්ක නෙතුෂින්වද නේ නෙතුෂි නෙතුන් දිනින්නේ ආ චලනට සුබ ආරංචියක් එතකොට එක්සෑම් එකම ලීලින්නට ආ නෑ මොන්ඩියාලි යන්නුනේ නෑ ඉතින් අද රාත්‍රී ඕල් යෝ රිසල්ට්ස් ඉෂු වී මේ ඉඩකඩ නෙමෙයි වෙනවා කියලා දාලා තින්නේ 2020 results will be released today. Results of aesthetic subjects. Kala vishayan tika thiyera bowa sangeethi wage wade tika thiyenne. Aesthetic ewa tika soundar vishayan tika. Ewa tika vithara halt ada ewa nawaththana alu eka handawa ganna ida thiyenalu will be halt ada nawaththa gannalu ithuru tika ewanawa. Eken subjects 8 ka results denawa eka gana. Hotai neda? Ayala kala ehttaram pawupudi ambo balan idiya MS results enaka මන්නම් අරිම අකමැති රකේ වුණේ ඔච්චර අසාධාරණද බලන්නකො මේ ඇවිල්ලා මොකද්ද මේ සැප්තැම්බර් ගිය දෙසැම්බර් කියන්න තිබිච්ච එක්සෑම් එක දෙසැම්බර් එක්සෑම් එක මෙහෙට ආවම කොයිට් හින්දා දැන් කොයිට් හින්දා ඊට පස්සේ දැන් රිසල්ට්ස් ඒක ඒගොල්ලන්ගේ A-levels පටන් ගන්න ජීවිතේ අවුරුදු ගානකින් ළමගේ පස්සේ යනවා ඔව් එනිවේ adjectives equals describe a noun මම තේරුම් ගන්න පුළුවන් කෙටිකම දැන් adjective වලින් පුතේ describe කියන විස්තර වෙනවා noun කියන නාමපදයක් adjective වලින් describe වෙන්නේ මොකක්ද නාමපදයක් adjectives කියන නාම විශේෂණ describe කියන විස්තර කරනවා a noun මේ short note එක මුලම දේ තියලා පාඩම් කරන්න ලේසි වෙනවා මේක short note එක adjectives නාම විශේෂණ describe විස්තර කරනවා describe විස්තර කරනවා a noun නාමපදයක් a noun නාමපදයක් adverbs ක්‍රියා විශේෂණ adverbs ක්‍රියා විශේෂණ describe විස්තර කරනවා a verb ක්‍රියාපදයක් a verb ක්‍රියාපදයක් an adjective නාම විශේෂණයක් or another adverb ho කියන්නේ ho another තවත් ක්‍රියා විශේෂණයක් adjectives කියන්නේ නාම විශේෂණ adjectives වලින් විස්තර වෙන්නේ noun එකක් නාමපදයක් නාම විශේෂණ පුතේ සිංහලෙන් ගත්තම නාමපදයෙන් විස්තර වෙනෝනේ adverbs කියන්නේ ක්‍රියා විශේෂණ ඉතින් ක්‍රියා විශේෂණයක් නම් ක්‍රියාපදයක් එක විස්තර වෙන්න එහෙනම් adverbs වලින් මොකද්ද වෙන්නේ ක්‍රියාපදයක් හෝ ක්‍රියා විශේෂණයක් හෝ another adverb තවත් ක්‍රියා විශේෂණයක් විස්තර වෙන්න අපිට කරක් තිබෙනවා විස්තර වෙන්න අපිට කරක් තිබෙනවා හරි clear නේද මම මේ ටික අයින් කරනවා an adjective describes a noun එක ලියන නෝට් එක දැන් කලින් දිව්වන ලියනෝ නෑ නාම විශේෂණයකින් නාම පදයක් විස්තර වේ නාම විශේෂණ පදයකින් නැත්නම් නාම විශේෂණයකින් නාම පදයක් විස්තර වේ නාම විශේෂණයකින් නාම විශේෂණ පදයකින් නාම පදයක් විස්තර වේ an adjective describes a noun නාම විශේෂණයකින් නාම පදයක් විස්තර වේ good boys කිව්වොත් good boys කිව්වොත් boys කියන්නේ noun එකක් නාම පදයක් boys කියන්නේ noun එකක් නාම පදයක් මේ මොන boys ලද good boys ලා හොඳ පිළිවෙලමයි good boys හොඳ පිළිවෙලමයි good කියන adjective එකෙන් good කියන නාම විශේෂණයෙන් boys කියන noun එක විස්තර වෙනවා boys කියන noun එක විස්තර වෙනවා good කියන adjective එකෙන් good කියන නාම විශේෂණයෙන් boys කියන noun එක boys කියන නාම පදේ විස්තර වෙනවා මොන boys ලාද good boys ලා මොන boys ලාද good boys ලා ආකාශ් අයිමත් කියන්න කිව්වේ මේ note එකේ මුල් කැලද an adjective describes a noun කියන එකද හරි නාම විශේෂණයකින් නාම විශේෂණයකින් නාම පදයක් විස්තර වේ නාම පදයක් විස්තර වේ යනෝකි this one is same note that I have done in your class theory class so you have it in your group class group just got that and check for sure it is there හරි නාම පදයේ නාම විශේෂණයකින් නාම පදයක් විස්තර වේ එහෙනම් මොන boys the good boys මොන boys the good boys boys කියන nouns nouns කියන නාමපද කියලා නාමපද
මේක නවුන් කියලා වරන් ඇති නවුන් නාම පදයක් මේක නවුන් එක නාම පදයක් එයා විස්තර කරනවා good කියන adjective එක එයා නාම විශේෂණයක් මොන boys ලාද good boys ලා මොන පිරිමි ළමයිද හොඳ පිරිමි ළමයි එම නාම පදය විශේෂණය කරනවා ඒ පිළිබඳ යම් කිසි විස්තරයක් අපිට කියනවා an adverb describes or modifies a verb an adjective or another adverb නාම විශේෂණයකින් sorry ක්‍රියා විශේෂණයකින් එත ක්‍රියා විශේෂණ පදයකින් ක්‍රියා විශේෂණයකින් that's okay mp you can keep another book your choice දිල්මි ෆ්‍රයිඩේ ක්ලාස් එක වල ස්පෝකන් ක්ලාස් එක මේක ග්‍රැමර් ඇන් පේපර් ප්‍රැක්ටිස් ක්ලාස් එක ඒ නිසා ෆ්‍රයිඩේ ක්ලාස් එකේ සහ මේක එකම දෙයක් නෑ මේක යන්නේ ටියුස් මන්ඩේ වෙන්ස්ඩේ තර්ස්ඩේ දවස් තුනක් දැනට යනවා ඉස්සරහට දවස් හතරක් කරන්න යන්නේ තාම තියෙන තුන හරි ඒ කියන්නේ ස්ටාර්ටර්ස් කියලා මුල්ම දැනුව බිඳුවේ ඉන්න අයටත් මම ක්ලාස් එකක් දාන්න දන්නේ zero level එකේ ඉන්න කට්ටිය ඉන්නවනේ දිල්මි not like you you are excellent ah so not about you this is නමුත් ඉන්නවා ඉතාම දුර්වල ළමයිනුත් ඉන්නවා සමහර අලුතෙන් එන අය ඉන්නවා ඒගොල්ලෝ ටාගට් කරලා ස්ටාර්ටර්ස් ස්ටාර්ටර්ස් කෝස් කියලා අලුත්ම එකක් පටන් ගන්නවා දැන් දැම්ම නෙමෙයි පොඩ දවසක් යනම එක ඩෙවලොප් කරගන්න වෙලාව ඕනේ නේ හරි next month ගොඩක් ලාට පුළුවන් වෙයි possible වෙයි starters essential easy sorry easy intermediate advanced ඔහොම තමයි හතරක් හදන්න යන්නේ දැන්ට තියෙන්නේ monday easy wednesday intermediate this thursday advanced අද advanced එක මේ මාසේ විතරක් මේ class තුනම එකම tutor එක දැම්මා මොකද මම මේ මාසෙ start මම සාමාන්‍ය විදිහට දන්නවා පොඩි hesitation එකක් කරන් පොඩ්ඩක් බලනවා මොකද වෙන්නේ කියලා මම theory එක පාට jump කරන්නේ නැහැ කියලා ඔගොල්ලෝ පුරුදු එක පාට මොකට ජම් කරාම අපි දන්නේ නැහැ නේ මොකද්ද වෙන්නේ කියලා what happens අපි දන්නේ නැහැ පොඩි precaution දෙකක් තියෙනවා පොඩි පූර්ව ආරක්ෂණ කියලා අපි දන්නවා හැවදෙස්ස ඒ නිසා මම බලනවා මොකද්ද වෙන්නේ මම class තුනේ time table හදලා link එක දාලා ඔක්කොම කරලා ළමයිට කිව්වා ඔකලා join වෙන්න. ඒතර මට පුළුවන් දැනගන්න කොයි කොයි ළමයි කොයි කොයි පන්ති වලට දෙන්නේ. ඒගොල්ලෝ levels හරියද? එන පන්ති හරියද? next month ඉදලා මම යන්නේ monday class එක එක tutor එක easy Wednesday class එකේ වෙනස් ටියුට් එකක්. ඒක intermediate. මේක ටිකක් ඉදර ඇඩ්වාන්ස්. එකම lesson එක වෙන්න පුළුවන්. level 3කින් ගන්නවා. ප්‍රැක්ටිස් එක්සයිස් පොඩ්ඩක් ඇඩ්වාන්ස් වීම වෙනසක් තියෙනවා. ලොකුම නෙමෙයි. දැන් තේරුම් ගන්න බැරි මට මේ කැම්පස් මට්ටමේ උගන්වන්නේ නැහැ. නමුත් මම මේ උගන්වනවා කැම්පස් වලට වලට ඇප්ලයි වෙනවා. කොහේ ගියත් පාවිච්චි කරන්න බලන්න. ඉංග්‍රීසි ක්‍රම යුනිවර්සල් නේ පුතේ. ඈම් මිසාව යුනිවර්සිටි ගියත් එකයි ප්‍රොෆෙසර් උනත් එකයි කවුරු උනත් එකයි මොනම level එකේ හිටියත් ග්‍රැමර් ග්‍රැමර් තමයි යූස් කරන්නේ. ඒ නිසායි වෙයි කයි එක වෙන සුන්නේ කවදාක හරි එනිවේ යනි දිල් මේ තින්ග්ස් ක්ලියර් මේක ස්පෝකන් නෙමෙයි මේක ග්‍රැමර් ඇන්ඩ් පේපර් ෆ්‍රයිඩේ ස්පෝකන් ක්ලාස් එක they are different ෂුවර් යනුකේ ඕන් නම් ඔයාලන්ට එවරිඩේ ක්ලාසස් වල ජොයින් වෙන්න බෑ මට කිසි ප්‍රශ්නයක් නැහැ ඔය ක්ලාසස් තුනටම ජොයින් වුණා ස්පෝකන් තුනටම ජොයින් වුණා හරිද ස්පෝකන් තුනත් ඉස්සරහ ලෙවල් තුනකට හදනවා ඒකට කෝසස් තුනක් ප්ලෑන් කරනවා ඔයගොල්ලෝ ඔක්කොටම එන්න මට ප්‍රශ්නයක් නැහැ මට එහෙම ගැටලුවක් නැහැ මම ඔයගොල්ලෝ දන්නවා ප්‍රධාන ක්ලාස් එකේ පීස් ගත්තට පස්සේ අමතර ඕන තරම් යන චාන්ස් දෙනවා ඒවට එක ක්ලාස් එකකට මම දාලා තියෙන මගේ අර මන්ත් එකට 100 ගන්නවා ඔයගොල්ලන්ගේ ටියුට් ෆී කව කරන්න ඒ අර මොකුත් නැහැ ඒකත් තුනකට එනවා කියලා තුන් පාරක් ගවන්න ඕනේ නැහැ එමෝෂන් නැහැ හරි ලේසි මට ඉතින් ඔය දාන දානකට පීස් දැම්මම එනටිය මට ටිකක් අතන ෆයිනෑන්ෂල් ලූට් යන්න පුළුවන් මුලින්ම වශයෙන් නමුත් මේ කොවිඩ් වලිත් එක රට විනාශ වෙලා තියෙන ලාක හිම ළමයි සල්ලි හැම එකටම ගන්න එක මම හිතන්නේ ගැලපෙනවා කියලා එහෙනම් ක්ලාස් 6ටම ආවත් ප්‍රශ්නයක් නැහැ එහෙම වුණොත් ග්‍රැමර් ක්ලාස් ඔක්කොටම එක ෆී එකක් ගෙවන්න සර් දෙන්නම දෙකේම කරන්න එකම නෙමෙයිද ඊට කොහාගේ ලෙවලට මේක හොඳයි and will me දෙකේම කියන්නේ Friday සහ Thursday ද you mean Friday and Thursday oh Monday Wednesday Thursday classes තුනීම එකම දේ යනවාද කියන එක දාන්න එකම දේ කරන්න බෑ පුතේ ඔය ක්ලාස් තුනේම වෙනස්. මන්ඩේ ක්‍රම ක්ලාස් එක, වෙන්ස්ඩේ එක, තර්ස්ඩේ එක ලෙවල් 3කට හදන්න වෙනවා. එකම පාඩම ගන්න ලෙවල් 3 කියන්න වෙනවා. එතකොට ටියුස්ඩේ, ෆ්‍රයිඩේ, සැටර්ඩේ ස්පෝකන් ක්ලාස් තුන වෙනම තුනක් යන්න වෙනවා. හරි නේද? වැදි නේද? ස්පෝකන් ක්ලාස් සහ ග්‍රැමර් දෙක වෙනස් ලෙසන්ස් යන්නේ. ග්‍රැමර් උනත් දවසින් දවස ලෙසන් එක වෙනස් වෙනවා. ලෙවල් එක හරි වෙනස් වෙනවා. ඒකේ මට්ටම හරි වෙනස් වෙනවා. ඒත් වැඩ නැහැ නේද දවස් තුනක් දාන්න ඕනේ. ඕල්ටේ 2 days විදිහට දාන්න නිසා එමනම් හරි මම හිතනවා ක්ලියර් කියලා මම මේ පාඩමට ඉන්නම් දැන් අකුරක් අපේ අධික කාලය හරි an adverb describes මේක පුතේ මතක තියාගන්න දැනුමේ මට්ටම අනුව වයස අනුව මේ මේක යන්නේ මේ 7:30 ක්ලාස් එකකට බලාපොරොත්තු වෙන වයසින් අඩු දැනුමේ උඩ ළමයි ඉන්න පුළුවන්
ඒගොල්ලන්ට මේ ටාගට් එක. හරි. පැහැදිලිනේ? මේක ඇඩ්වාන්ස් ලෙවල් ක්ලාස් එකේම කොටසක් විතර යන්නේ. නමුත් ඕන කෙනෙක්ට අනිත් අයට එන්න chance එක දුන්නා. මොකද මේක ඇඩ්වාන්ස් ගම ඉගෙන ගන්න අවශ්‍ය වෙන්න පුළුවන්. An adverb ක්‍රියා විශේෂණයක් describes විස්තර කරනවා, or modifies කියන වර්තයක් එකතු කරනවා, ඒක ගැන විස්තරයක් කියනවා. A verb ක්‍රියාපදයක්, an adjective නාම විශේෂණයක්, or another or another adverb තවත් ක්‍රියා විශේෂණයක්. එනම් මෙහෙම ලියන්න. ක්‍රියා විශේෂණයකින් ක්‍රියා විශේෂණයකින් ක්‍රියාපදයක් නාම විශේෂණයක් හෝ තවත් ක්‍රියා විශේෂණයක් විස්තර කරේ. ක්‍රියා විශේෂණයකින් ක්‍රියාපදයක් නාම විශේෂණයක් හෝ තවත් ක්‍රියා විශේෂණයක් විස්තර කරේ. ක්‍රියා විශේෂණයකින් ක්‍රියාපදයක් නාම විශේෂණයක් හෝ තවත් ක්‍රියා විශේෂණයක් විස්තර කරේ. මොඩිෆයි වෙනවා. ඒකට විස්තර කියනවා. ඉන්ෆර්මේෂන් දෙනවා. ක්ලියර්ද නැමයි? ක්‍රියා විශේෂණයකින් ක්‍රියාපදයක් නාම විශේෂණයක් කියන්නේ ඇඩ්ජෙක්ටිව් හෝ තවත් ක්‍රියා විශේෂණයක් විස්තර කරේ. අපි සාමාන්‍ය සිම්පල් මට්ටමේදී ඉගෙන ගන්නේ ඇඩ්වර්බ් එකකින් වර්බ් එකක් විස්තර වෙනවා කියලා විතරයි. අනේ මම දාලා තියෙන ඇඩ්ජෙක්ටිව්ස් ආ තවත් ඇඩ්වර්බ් එකක් විස්තර වෙන්න පුළුවන් කියලා. ඔව් මම එහෙම දාන්න මම කට සපෝට් කරන්නේ. ඒක එසේ බෝ ඔප්පු කරන්න බෑ බලමු. ඔන්න වර්බ්ස් එන අවස්ථා. Run fast. Run fast. Run කියන්නේ දුවනවා. Fast කියන්නේ වේගයෙන්. Run කියන්නේ දුවනවා. Fast කියන්නේ වේගයෙන්. කොහොමද දුවන්නේ? වේගයෙන් දුවන්නේ. දුවන ආකාරය කියනවා. Verb එකක් modify වෙනවා. Verb එකක් describe වෙනවා. Run කියන verb එක ක්‍රියාපදය දුවන්නේ කොහොමද? Fast වේගයෙන්. දුවන්නේ කොහොමද? Fast වේගයෙන්. දුවන ආකාරය කියනවා. දුවන ආකාරය කියනවා. එහෙනම් fast කියන adverb එකෙන් verb එකක් describe වෙනවා. Verb එකක් modify වෙනවා. Verb එකක් ගැන විස්තර කියනවා. කොහොමද දුවන්නේ වේගයෙන්? කොහොමද දුවන්නේ වේගයෙන්? ඒක arrow head එක මේ පැත්තට දැම්මේ. Arrow head එක මෙහෙට දැම්මේ. Fast එකෙන් විස්තර වෙන්නේ run කියන verb එක. Fast එකෙන් විස්තර වෙන්නේ run කියන verb එක. Arrow head එක මේ පැත්තට දැම්මේ. ඔන adjectives නාම විශේෂණ කතා කරන අවස්ථාව. Very good. ඉතාමත් හොඳයි. Very good ඉතාමත් හොඳයි. උදේ good කියන්නේ හොඳයි adjective එක. Good කියන්නේ හොඳයි adjective එක. Good කියන්නේ හොඳයි adjective එක. මේ හොඳයි කියන adjective එක good කියන adjective එක very කියන adverb එකෙන් විස්තර වෙනවා. කොච්චර හොඳද very good ඉතාමත් හොඳයි. කොච්චර හොඳද very good ඉතාමත් හොඳයි. කොච්චර හොඳද very good ඉතාමත් හොඳයි. good කියන්නේ adjective එකක් very කියන්නේ adverb එකක්. එහෙනම් කොච්චර හොඳද very good ඉතාමත් හොඳයි. කොච්චර හොඳද very good ඉතාමත් හොඳයි. good කියන adjective එක good කියන නාම විශේෂණය good කියන adjective එක good කියන නාම විශේෂණය very කියන adverb එක විස්තර වෙනවා. very කියන adverb එක විස්තර වෙනවා. කොච්චර good very good. කොච්චර good very good. දැන් good කියන adjective එක very කියන adverb එකෙන් විස්තර වෙනවා. කොච්චර good very good. කොච්චර හොඳද ඉතාමත් හොඳයි. පැහැදිලිද එහෙනම්? good කියන adjective එක very කියන adverb එකෙන් විස්තර වෙන. එහෙනම් adverb එකකින් adjective එකක් විස්තර වෙන්න පුළුවන්. very well ඉතාමත් හොඳින්. very well ඉතාමත් හොඳින්. ඉතාමත් හොඳින්. well කියන්නේ හොඳින් කියන adverb එකක්. well කියන්නේ adverb එකක්. හොඳින් කියන එක. good කියන්නේ හොඳයි. well කියන්නේ හොඳින්. well කියන්නේ හොඳින් adverb එකක්. කොච්චර හොඳින්ද very well. කොච්චර හොඳින්ද very well ඉතාමත් හොඳින්. කොච්චර හොඳින්ද very well ඉතාමත් හොඳින්. දැන් well කියන්නේ හොඳින් කියන adverb එක මොන well ද very well ඉතාමත් හොඳින්. පුතේ very කියන්නේ adverb එක.
very කියන adverb එකෙන් well කියන adverb එක describe වෙනවා විස්තර වෙනවා. Very කියන adverb එකෙන් well කියන adverb එක විස්තර වෙනවා. කොච්චර well ද very well. කොච්චර well ද very well. නැ well කියන adverb එක very කියන adverb එක විස්තර වෙනවා. Adverb එක තවත් adverb එකකින් විස්තර වෙන අවස්ථාවක්. Adverb එක තවත් adverb එකකින් විස්තර වෙන අවස්ථාවක්. මම හිතනවා දැන් මේක හොඳට clear කියලා. දැන් මේක හොඳට clear කියලා මම හිතනවා. I think it's clear now. ඊළඟට ඔහොම මතක් ගල මම කියලා දෙන්නම් how to form නැත්නම් how to make adverbs. Adverbs හදාගන්න ආකාර. How to form adverbs සකසා ගන්න ආකාර. Adverbs adverbs හදාගන්න ආකාර. උතේ spoken group එක තමයි මේකේ link එකක් ඊට පස්සේ දාන්නේ. මම අද classes ඉවර වෙලා මම මේ ටික පොඩක් busy වැඩි මේ වැඩත් එක්ක ඊළඟ මන්තගේ cute sprint කරගැනීම ප්‍රශ්න දෙක. නමුත් මම කොහොම හරි බලන්නම් මේ ඉන්න ඔක්කොම කටිය spoken group වලට add කරන්න. මොකද මම next month එකේ ඉඳලා spoken group එකට මේ notes ඔක්කොම දානවා. ඇත්තටම ඊයේ මේ ඊයේ class එකේ දැම්ම එහෙම තමයි. මේ note එකේ තියෙනවා. එකින් ගන්න පුළුවන්. ඒ කියන්නේ spoken english සහ grammar දෙකටම එකම group එක පාවිච්චි කරමු. මොකද groups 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 ගොඩක් හැදුවොත් ඔයගොල්ලන්ට දිනා ඔළුව අවුල් වෙනවා ළමයි. કોઈ group එකද හිතන්න බැරුව. ප්‍රධාන class එකක් තව එක group එකක් තිබුණම ඇති නේද? groups වලක් විතර ඕනේ නෑනේ. ඒකට දානවා කොටස් groups හතරක් අදලා starters essential නැ starters easy intermediate advanced කියලා හතරක් අදලා ඒකටම දානවා ඔක්කොම spoken සහ grammar දෙකටම නෑ. අතර spoken link එකෙන් spoken එකට එන්න grammar link එකෙන් grammar එකට එන්න spoken දවස් notes එකෙන් බලලා ලියා ගන්න grammar එකත් ඒක බලලා ලියා ගන්න ඒ දවස්. එහෙනම් කරමු lazy. හරිනේ. ඩේට ගන්න උදාහරණ මේ class එකේ notes වලින් යන්න කියලා. How to form සකසා ගන්න. අර මේක කියලා දෙන්නේ lazy නේ ගන්න වචනයක් මේ හදනවා. How to make කොහොමද හදන්නේ adverbs. Adverbs හද sorry adverbs හදන්න පුළුවන් ක්‍රම හතරක්. ක්‍රම තුනක් තියෙනවා පුතේ sorry. ක්‍රම තුනක් තියෙනවා. එක adjective + ly. Adjectives නාම විශේෂණ අපි කලින් ගණගත්තේ. Adjectives නාම විශේෂණ ඒවට ly එකතු කරලා. ඒවට ly එකතු කරලා. Adjective එකකට ly දාන්න. ඒ කියන්නේ careful කියන adjective එක. ප්‍රවේසම් ඒකට ly දානවා. Carefully ප්‍රවේසමෙන් යනුකේ ලියා ගන්න හොඳයි මම මේක group එකට දාන group එකට කියන්නේ මම දැන්ම group වල දාලා ඉවරයි මම මේක everyone select කරලා message එකක් විතර දාන්න. ඒකට එක save කරගන්න පුළුවන් පස්සේ ලියා ගන්න. මොකද මම time එකත් එක්කනේ වැඩ කරන්නේ time management එක ලොකු challenge ගන්න මට. මම කරන්න එපා 8:45 වලට කලින් ඉවරුනොත් 8:45 වලට කලින් කරලා දානවා class එක. පහුනොත් මම නිකන් හරි මම යනවා හොඳේ. අර ප්‍රශ්න නැහැනේ. Sharply ඒ වෙලාවටම ඉවර වෙන එකක් නැහැ. ටිකක් වැඩිපුර හෝ අඩුවෙන් යන්න පුළුවන්. මගේ දවසේ ටාගට් එක ඉවර නම් ඉව කලින් නවත්තන්න ඉඩ තියෙනවා. බොරුවට නෙමෙයි ඉතින් බලන් ඉන්න එක අපි කාලේ වටනවානේ. දවස් ටාගට් එක නම් වෙලාවම දිනා වැඩිපුර යනවා. ඔක තමයි කරන්නේ. How to form, how to make adverbs. ක්‍රියා විශේෂණ සාදා ගන්න ආකාරය. මේවා මම ළමයි ග්‍රේඩ් 6 ඉඳලා පිළිවෙලට උගණන් එන දේවල්. මේ ආයයා උගණන්නේ මගදී ආපු ළමයි කිටියෝ. කුමනෝ ග්‍රේඩ් එක කුමනෝ ලෙවල් එක යාට තේරුම් ගන්න. නැත්තම් මගේ 6 ඉඳලා හරියට ක්ලාස් આવුවොත් මේ ඔක්කොම දශමයට කව කරලා තියෙන්නේ. හරි? Anyway how to form sakasa ganne how to make hada ganne adverbs kriya visheshana sada ganna aakare ek adjective plus ly adjective ekata ly ekathu karala adjective ekata ly ekathu karala careful කියන්නේ ප්‍රවේසම් කියන adjective එක. careful කියන්නේ ප්‍රවේසම් කියන adjective එක. careful කියන්නේ ප්‍රවේසම් කියන adjective එක. එයාට ly එකතු කරාම careful කියන adverb එක හැදෙනවා. careful කියන adverb එක හැදෙනවා. careful කියන්නේ ප්‍රවේසම් carefully ප්‍රවේසමෙන් carefully ප්‍රවේසමෙන් ප්‍රවේසම් සහගතව ප්‍රවේසමෙන් careful කියන්නේ ප්‍රවේසම් carefully කියන්නේ ප්‍රවේසමෙන් ප්‍රවේසමෙන් ප්‍රවේසම් සහගතව නෝට් එක ලියා ගන්න පුතේ නෝට් එක ලියන්න ගාටි ටක් ගන්න මම කරමු
උදේ ෆස් රිසල්ට් මේ කෝල් කරේ ශනාය රොඩ්‍රිගෝ අපේ ග්‍රේඩ් 8 ඉන්නවා නංගියාගේ මොකද්ද නම යනුකි රොඩ්‍රිගෝ 8S 1B මං හිතුවේ 9S ගන්නේ කියලා සාමාන්‍යයෙන් මගේ 9S සෙට් එකත් ඇයි වැඩිපුර ඉන්නේ වැඩිපුර හැමෝම 9S ගන්නෑ මගේ අර ෆේල් රේට් එක මං 0 කරන්න බලන්න මගේ සබ්ජෙක්ට් එක මං ෆේල් රේට් එක 0 කරනවා නමුත් ඉතුරු සබ්ජෙක්ට් ඔක්කොම උනන්දු කරනවා වැඩ කරන්න මාස් වෙන කියලා උනන්දු කරනවා අයට 8S 1B අට A8යි B එකයි history වලට ඉස්කෝලේ තමයි B එකක් තියෙන්නේ ඉතින් ඒක ඉස්සර ඉෂුව එකක් නැහැ ඉතින් කමක් නැහැ 8S 1B english medium වලින් single medium නේ english medium anyway කොහොමත් ඉතින් මම හැමදෙස්සෙම බලන්නේ w ප්‍රමාණය 0 කරන්න සමහර ළමයි s එකක් හරි අරන් දෙන එක දුරවලම ළමෙක් ඉන්නවනะ දුරවලම ළමයට s එකක් හරි දාලා දුන්නොත් මම හිතන්නේ ළමයා ගොඩනේ අවුනේ ඒ නිසා ඒක තමයි මගේ ultimate target එක වෙන්නේ මට කියන්න බෑ හැමෝටම 9s ගන්න කියලා ඒක ඒගොල්ලන් ජීවිතේ ඉලක්ක වෙනස් වෙනවා නමුත් බහුතරයක් අයට මම කියනවා ඔයගලන්ට පුළුවන් පුතේ ඒ බෑ කියන ඒවා බොරු කතා මනස්ගත විතරයි උත්සාහ කරොත් කරන්න පුළුවන් දේවල් ඕක තමයි විතරයි තියෙන්නේ බැරි දේවල් මෙලෝ කිනේ උත්සාහය තමයි එන්න ඕනේ අර ගිය පාර ළමයට ප්‍රශ්නයක් වෙන්නේ නැති විභාගේ කල් ලැබීම ඒ නිසා මානසිකව පොඩ්ඩක් බලපෑමක් වුණා ওই ප්‍රශ්න නැත්තම් මම කියන්නේ 9s ගන්නක එච්චර දෙයක් නෙමෙයි හැබැයි ඒක 9s නෑ කියලා ඉතින් ලොකු ප්‍රශ්නකුත් නෑ ඒ 9s වලින් ජීවිතේ තීරණය කරන්න බෑ 9s නෑ කියලා ප්‍රශ්නයක් වෙන්නේ එක එකක්වත් නැතුව යන්තම් BC කවුලම අරගෙන BC S කවුලම අරගෙන පස්සේ කොහොම හරි යුනිවර්සිටි ගිහලා ඩිග්‍රියක් දාලා ප්‍රයිවට් කැම්පස් ගිහලා ඩිග්‍රියක් දාලා මැත්ස් වලින් බයෝ වලින් ගිහලා ඉස්සරහට ડોක්ටර්ස් ලා වෙච්ච කට්ටිය මොනතරම් ඉන්නවද මොකද සයන්ටිස්ට් ලා ඉන්නවා ඒ නිසා ඕවා ඉච්චර ගණන් ගන්න දෙයක් නෙමෙයි නමුත් 9S තිබ්බර හොඳයි මොකද ඉස් 8S න් Anjana miss who is that? හරි anyway. ඒ අක්කගේ කීයද ලකුණු? ලකුණු එවන්නේ නැහැ නේ පුතේ ආකාශ්. ඒකින්ද මට කියන්න අමාරුයි. බලමු. ඉක්මල යන නෝට් එක. Yes පුතේ. Yes, can that put it? Hello, Budhe. Ah, then can I put it? Come with us. Mukutati, how's the situation? Science man did not be a dancing. Hari, it's a little to go, 7 A's, 1 B for science and for dancing. You don't know because yeah, it's all not you. For them, I'm going to ඉංග්‍රීසි වල එක සහ ඉතුරු ඒ ටික බලාපොරොත්තු වෙන්නේ සයන්ස් වල B එක තමයි මට ප්‍රශ්නේ තියෙන්නේ. මම නැහැ ඉතින් ප්‍රශ්නේ නැහැ. මම මොනෑන්ද එලෝස් කරන්න පුතේ. Congrats. Thank you sir. එලෝස් කරන්න මොනෑන්ද පුතේ? Maths වලින් නේ මොදයි පුතේ හා. So good luck for everything na. Thanks for calling in පුතා. අකුත බයි දෙන්. අකුත. Okay. මහරඩල්ලම ඒකත් එහෙමයි. එයා කර ඩාන්සින් ඇවිල්ලා නෑ 7 A's 1 B සයන්ස් වලට ඉංග්‍රීසි නම් ඉතින් ඒ තමයි මට අහන දේකුත් නෑ ඉතින් ඔයකත් අගෙන බෞද්ධරයක් ඇයි. හරි. එනිවේ. බලමු. අද පොඩ්ඩක් ක්ලාස් එක පොඩ්ඩක් ඩිස්ටර්බ් වෙනවා. එනේ කෝලින් හොනේ දැන් පෙරදී දවසේ ක්ලාස් එක තියෙන. එනිවේ බලමු. සේම් වර්ඩ් කියන්නේ එකම පදය. සේම් වර්ඩ් කියන්නේ එකම පදය. සේම් වර්ඩ් කියන්නේ එකම පදය. කියනකොට එකම පදිය ක්‍රම දෙකටම ගන්නවා adjective adverb දෙකටම ගන්න එකම පදිය fast කියන adjective එකම තමයි adverb විදිහට පාවිච්චි කරන්නේ fast ly දාන්න බෑ ly දාන්න බෑ ඔතන adjective විදිහට ගත්තොත් ඉක්මන් වේගවත් ඉක්මනට වඩා වේගවත් ඊළඟ fast එක වේගයෙන් ඊළඟ fast එක වේගයෙන් adjective වේගවත් adverb කියන්නේ වේගයෙන් එකම දෙකට ගන්නවා hard තදයි අමාරුයි ඊළඟ hard එක තදින් අමාරුයෙන් adjective විදියට ගත්තොත් hard කියන්නේ තදයි අමාරුයි. adverb විදියට ගත්තොත් තදින් අමාරුවෙන්. තදින් අමාරුවෙන්. තදින් අමාරුවෙන්. තදින් අමාරුවෙන්.
අනුදේ මෙතන hard කියන තදයි අමාරුයි දකුණු පැත්තේ adverb එක විතර තදින් අමාරු වෙන tight කියන්නේ තදයි හිරයි කියන එක තදයි හිරයි කියන එක ඒතර මෙතන tight කියන්නේ තදට හිරට කියන අදහස තදට හිරට late ප්‍රමාදයි දකුණු පැත්තේ late එක ප්‍රමාද වෙලා ප්‍රමාද වෙලා ප්‍රමාදයෙන් යුක්තව ප්‍රමාද වෙලා ප්‍රමාද වෙලා different word වෙනස් පදයක් පාවිච්චි කරන අවස්ථාවක් different word වෙනස් පදයක් පාවිච්චි කරන අවස්ථාවක් good කියන්නේ හොඳයි කියන adjective එක good කියන්නේ හොඳයි එයාක adverb එක well හොඳින් late ප්‍රමාද වෙලා ප්‍රමාදව ඔ කියන විදිහට මට well හොඳින් well කියන්නේ හොඳින් මතක තියාගන්න එන මේ ක්‍රම තුනට තමයි අපිට adverbs හදන්න පුළුවන් ly දාලා same word different word ඔක තමයි adverbs use කරන විදිහ ටික හරි clear කියලා මම හිතනවා දැන් මම පළවෙනි එක කියලා දෙනවා I'll be explaining the first one ඊට පස්සේ ටිකක් අග්ගල කරලා මට answers එවන්න දෙරික calls විතර වෙනවා Mr. Bardil දිනවා මේ call එකට answer කරන්න එක හරි anyway everyone likes හැමෝම කැමති everyone likes හැමෝම කැමති දැන් බලමුක මේ දෙකේ meanings honest කියන්නේ අවංක honest කියන්නේ අවංක honestly කියන්නේ අවංකවම honestly කියන්නේ අවංකවම හැමෝම කැමති අවංකවම මිනිස්සෙක්ටද අවංක මිනිස්සෙක්ටද honest personද an honest personද honestly personද honest person කිව්වොත් හැමෝම කැමති අවංක මිනිස්සෙක්ට honestly person කිව්වොත් හැමෝම කැමති අවංකවම මිනිස්සෙක්ට අවංකවම මිනිස්සෙක්ට මොකක්ද දෙන්නේ මෙතන honest or honestly yes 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 so far all answers are honest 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 and honest honest person avanka manushe avanka buddhale person buddhaleya hemoma kemathi avanka buddhaleta right ikman karana den ena answers tika danna mata ewanna man podi welawak denawa I love you little time podi welawak denna man karumu ඊට පස්සේ මම එකෙන් එක දශමයට කියලා දෙනවා මුලින් support එකක් දෙන්නේ ඕගොල්ලෝ තනියෙන් කරන්න ඕනේ whether is correct or wrong මගේ හැමදාම තීරිය හරියන්නෝ වරදින්න තනියෙන් කරන්න you try yourself it doesn't matter it ain't matter ඔබල තනියෙන් කරන්න මං හිතනවා හරියයි කියලා වැරදුනක් කමන්නේ මොකද ඔක උත්සාහ කරා කියලා මුකුත් වෙන්නේ නැහැ try කියලා බලන්න උත්සාහ කරලා බලන්න ඊසම මට answers ටිකක් එවන්න ඊසම මම දශමයට ඔක්කොම කියලා දෙකලා යන්න මොකද්ද හේතු ඔක්කොම කියලා දෙනවා මම කරුමු මම දැන් ගොඩක් වෙලා ගන්න එපා පුදික් මං කරන්න මොකද අද පොඩ්ඩක් calls වැඩි වෙන දවසක් කියලා තේරෙනවන්නේ ටිකක් දිගටම calls වලට answer ගන්න වෙන දවසක් හරියත් නැහැ නේ මං කතා නොකර සමහර ළමයි result කියන ගත්තම සමහරවයි බලාපොරොත්තු වෙනවනේ කතා කරන්න හරනේ මම කරන්නේ මොකෝ සිතුකි වර්ගල් පුදා සිතුකි and ඔ සිතුකි දැන්ටම වලට ඔක්කොගේ මාසස් ඉවනවා අනිත් ඇති මම කරන්න මේ මෙතන පේන ඇති පහල ටිකක් කළා දැන් මේ කියවලා ඕ ඔකේ කෝ ඉක්මනට මොකද තත්තේ තරේද යස් පුදේ මොකද තත්තේ මොකද තත්තේ තරේද යස් පුදේ මොකද තත්තේ ඒ ඉංග්‍රීසි වලට එතකොට මම කිව්වා මට ඒ නැත්තම් ඔලු කලනවානේ හරි ඉතුරුනේ ඒ හතරයි කීයද ඒ හතරයි පොයස් බීතරයි 101යි එතකොට ඉතුරු ඒ මොනවාට තියෙන්නේ මොනවාට තියෙන්නේ අනික කියලා නෑ එක්කම අපේ විශ්යන අපේ දිනවල තියෙන තියෙන නේ කරන්නේ හරි බුදේ හරි හරි ෂුවර් හොඳේ මේ ඔන්න මගේ වැඩේ හරියා උනම් මට කියන්න මට පාරින් වැඩේ අර මාස ගානේ අතර එක ඇතුල කියලා අරුතිය බලමු ඒ ඇවිල්ලා කලින් අපි ඔයසි මහත්තයාගේ පුතා හරි එනිවේ ආ චලනජනි දන්නවනේ නිතිලගේ විසාසා ආනන්දේ බොබ් වසන් තින්කින් ක්ලියර්ලි දැන් මම ඩිස්කස් කරන්න පුතේ බොබ් වසන් තින්කින් ක්ලියර්ලි ක්ලියර්ලි ආ හිතමින් ඉන්නේ නේ වසන් තින්කින් ක්ලියර්ලි බොබ් වසන් තින්කින් ක්ලියර්ලි දැට්ස් අ really strange animal really strange animal මට දැම්මේ ළමයි ලකුණු අඩු කරන් අඩු කරන් අඩු කරලා ලකුණු 18 20 ගන්නට ගිහලා දැම්මේ මාස 6ක්වත් තිබුණේ නැහැ මට මං හිතන්නේ ආදන්න හැදෝ කුමාරේ එකකට පුළු ගේමක් දීලා
මේ කියනවා චෙක් කරලා බලන්න පුළුවන් ඕන කෙනෙක්ට දැන් ASP මහත්තයා කියන්නේ CCD විජේමුණි මහත්තයාගේ පුතා ඕන චෙක් කරලා බලන්න පුළුවන් ඕන කෙනෙක් මම කියන විසහස 70 කතා වරුදු කීවිවලා හරි මාස 6ක් වගේ කාලයක් ඇතුළත 18 20 වගේ විතර මම ඒකට ගෙනාවා Sarah sings relatively well. Sarah sings relatively well. You speak English very well. You speak English very well. You speak English very well. Your English is very good. Your English is very good. Your English is very good. The police completely completely inspected the car ayya wadanna kattina dewal o hari hari pasthu ayyage malli hari hari ananthi pasthu ayyage malli ayyara 7 a's 2 b's english a 2 b's the b music wala history wala ai malita denta e 4 thiyenne thiyara thawa ekak inna thiyenone mata ewa ithuru ewa nenne mage subject ekama hemmi I can't see well kamya reasons te kiyala dena podi isla man answer ekak danna be very careful be very careful be real careful කියන්න බෑ be really very careful කියලා සමහරවල් ගන්න අපි නියම් අර කතා කරා මෙතනට එනෝනේ මෙහෙම this medicine is for external use only external use only the excitement එක වැඩි නම් මේ කතා කරන ඔක්කොම ඒ කියනට මොලිට අවුලෙන් the room will smell good the room will smell good after we spray it Berta works harder than Susan. Bill drives more carefully. Nancy plays plays tennis better than Helen. Baseball players are well paid. Another call. Give me a second. English වල B තියෙනවා හොඳයි. ඇහ. ඇත්තම හොඳයි. ඊටපු ලෙවල් එකට සුපිරි. නැහැ නේද ළමයා ගොඩක් වැඩ කරගෙන අන්තිමට ස්පෝර්ට්මන් කරේ 10 11 ත් මේ ළඟට ඇවිල්ලා නේ පටන් ගත්තේ ඉගෙන ගන්න වාසියට ගත්තේ. හොඳයි. හරි මගේ හිතවත්ම ෆැමිලි එක දුවගේ ඔබනම් වැඩ නොකරපු කෙනෙක් අන්තිම මොහොතේ වැඩ කරන්න ගත්තේ B එකක් තියෙනවා මේක. Right anyway. Bob wasn't thinking clear කියන්නේ බෑනකට clear කියන්නේ පැහැදිලි. Thinking කියන්නේ හිතමින් හිටියා. දෙවෙනි එකට clear නෙමෙයි දෙන්නේ. නෑ පුතේ clear නෙමෙයි මේක තමයි කියලා දෙන ඔක්කොම කියන දෙන බයින වටසම් මට. Yenuki වාගේ මං logics වලට ගෞරව කරනවා. දක්ෂයි. logics හදන Yenuki very good dan. Akash wama dance sewa dena very good today and Pumi very good hemo weda karana hondai ha hari man den hethu kiyala denna dan palawen ekama kiyala dunanne man ekinda ay kiyanno ne neida bob wasn't thinking hitamin hidiye pote hitanawa kiyanne verb ekak hitanawa kiyanne verb ekak apita verb ekak vistara karanna verb ekak describe karanna oni mokada adverb ekak clearly kiyanne adverb ekak clearly kiyanne adverb ekak clearly kiyanne adverb ekak clearly කියන adverb එකක් එනවා wasn't thinking clearly clearly හරියට හිතමින් හිටියේ නැහැ ඒ කියන්නේ එකක් නෙවෙයි අපි අදහසින් ගන්න නිකන් අපේ මනස පොඩ්ඩක් අවුල් වෙලා කියන අදහස තමයි speaking sense එකේදී ගන්න. නමුත් නිකන් ඔයගල තේරෙන විදිහට කියන්නේ පැහැදිලිවම හිතමින් හිටියේ නැහැ. clear කියන්නේ පැහැදිලිනේ. ඒක කිව්වොත් වෙන දේ බලන්නකෝ bob wasn't thinking clear කියන්නේ bob හිතමින් හිටියේ නැහැ පැහැදිලි. එහෙම බෑනේ පැහැදිලිව හරියට හිතමින් හිටියේ නැහැ. එයාට පොඩ්ඩක් චින්තනේ පොඩි ගැටලුවක් තිබෙලා පොඩ අවුල් වෙලා හිටියනේ අදහස එන්නේ that is a really strange animal really strange ඇත්තම අමුතුයි really strange කෝත් ඇත්ත අමුතු වෙන්න බෑනේ ඇත්තටම අමුතුයි really strange ඇත්තම අමුතු සතෙක් animal Sarah sings relatively well relative සංසන්දනාත්මකව සාපේක්ෂව හොඳින් කතා කරන මේ sing කරනවා relative කියන්නේ සංසන්දනාත්මකයි relative සංසන්දනාත්මකයි හොඳින් කියන්නේ බෑනේ සංසන්දනාත්මකව හොඳින්
relatively well. You speak English very well. B තියෙන කට්ටිය හැමෝ C තියෙන කට්ටිය S තියෙන කට්ටිය S නම් අඩුම වගේ දෙකක් වගේ එන්නේ. W තමයි 0 තියාගන්න. ඉතින් S එකක් හරි දාලා දෙනවා මරුමයට. ඒගොල්ලෝ කතා කරනකොට අම්මලා දෙනවා කතා කරන ළමයි. ඉතින් මම කියන්න පුළුවන් තර ඒකක් ගන්න බලන්න කියලා. එහෙම ප්‍රශ්නයක් නෑ. හොඹයි නෑ ඉතින්. හරි. You speak English? ඔව් කෝල් එක ගන්නකොට අපිට දෙන්න. मैथ्स वाले बी एक आत्मा आते हैं ना बे एट एस वन बी कमान नया की मुको मैथ्स वाले टा बी वे ना किरण मटी ताला ना तमाम बड़े मैथ्स भी लम्बे आगे एक्सेलेंट वे ना बे मैथ्स वाले बी ना मन्ना का रिक्वेस्ट दान ए नाइन एस चुए कर लम्बा के कम होना है मिस्से ना मैथ्स वाला बी का क्या लिखा करने में आई नंबर वन मैथ्स वाला मैथ्स काफ़ी हमें एक एनीवे बालो यू स्पीक आते ना माय मंडे में व्यतीत करके मेरा तीन दिनों ने देख मतलब दिक्कत में कॉल वाला आंसर करने एक अपने होगा यू स्पीक इंग्लिश वेरी वेल वो आई इंग्लिश कथा करना इतामत होनी वेरी वेल वेरी गुड क्या ने बैल माय वेरी गुड क्या इतामत होना है और भाई इंग्लिश कथा करना इतामत होना है ना इतामत होनी कथा करना वेरी वेल इतामत होनी Your English, your English is very good. एक ही दामाद होना है। वाग इंग्लिश ही दामाद होना है। Very good. वाग इंग्लिश ही दामाद होना है। Very good. एक very well क्या ना बैं? एक very well क्या ना बैं? है ना? Right. Okay, यानी कि it's good that you understand. The police completely inspected. उधे inspected verb देखा अपने completely संपूर्ण नेम inspected परीक्षा करा the car का The police completely inspected क्या नहीं है? Completely inspected संपूर्ण ही परीक्षा करा है। Police completely संपूर्ण हम परीक्षा करा द का कारण। I can't see well मरा पेन नहीं है होंडी दक्षिण ने बैं होंडी। I can't see good क्यों थे मरा दक्षिण ने बैं होंडर। हम बैं होंडा ही एक होंडा तो मैं होंडा ही मरा दक्षिण ने बैं होंडा ही क्या ने बैं। I can't see well मरा होंडी दक्षिण ने बैं होंडी पेन है। Be very careful इतामत रोल समझे। Be very careful. ඉතාමත් ප්‍රසම්මින වෙරි කියපු ඉතාමත් ප්‍රසම්මින this medicine is for මේ ප්‍රති බෙහෙත් දීලා තියෙන්නේ external use only කියන්නේ oral use එකට නෙමෙයි external බාහිර වාහිතර පමණයි external use only මොනාර issues ආවත් ඔයගලන්ට ඒව අහන්න මම කියලා දෙන්නා මේ අනතරේ මම දැන් ඩක්කලා යනවා but මොනාර issue එකක් තිබුණ ඩක්කලා message එකක් දෙන මම පැත්තෙන් දාලා තින්නේ අඬ තියෙනවා නේද? ඔව් මේක ඇත්ත ටිකක් කතා කරනවා යනුලි ෂුවර් ෂුවර් බයින්න එපා යන ඔකේ යනුලි ඕත් හරි the room will smell good කාමර හොඳ සුවඳක් තියෙවි it will smell good after we spray එක I spray කරාට පස්සේ මොකද හොඳින් සුවඳක් තියෙ කියන්නේ හොඳ සුවඳක් තියෙ will smell good හොඳ සුවඳක් තියෙ කාමරේ හොඳින් සුවඳක් තියෙ කියන්නේ අපි හොඳ සුවඳ will smell good better words harder harder hard make a note එකක් මම දාන්න මේක note එකක් මම දාන්න मैं नोट के टंगल दागन अपने मैं नोट के दागा मैं कहता हूँ इतना आवश्यक नहीं इम्मा करो मैं नोट के दागन පුදේ බලන්න පිටිපස්සේ දෑන් තියෙනවා නේද මේ දෑන් තියෙන හොඳේ හයිලයිට් කරගන්න මේ දෑන් තියෙනවා දෑන් තියෙනවා දෑන් තියෙනවා එකට පොඩ්ඩක් ගින්නකෝ මෙහෙමත් දාන්න හයිලයිට් වෙනවා නේද ඊතරොඩ
right then lamai poddak man call tika mishandle karanna ko passe man gattan kata vela aparadini ogala wedi karanne bay dan thiyona puthe dan thiyona mataka thiyaganna er o mo danna oni dan thiyona nan er o mo danna oni methi dan thiyona nan adjective ekata e adjective o adverb deken ona kata er o mo danna oni er o mo danna oni er o mo danna oni pahadilida monawa thiyona nanda dan thiyenawa nam onna dan dan kiyala thunak thiyena neda balannako dan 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 thunak thiyena ena ekko er danna oni ekko mo danna oni er saha mo danne kohomada er danna short pada walata ekena api kiyanne technical term ekak nan ekena mekata kiyana language term ekak nan danne api syllables kiyala ehema onne mataka thiya gannako keti pada walata keti pada walata er danawa fast wage keti padayakata er careful wage diga padayakata mo danawa keti pada walata er diga pada walata mo issarahata da tiyenawa nam est danno one issarahata da tiyenawa nam est danno one den me she is the ona da tiyenana fastest da tiyenawa most keti pada walata est dige wata most dige wata most පිටිපස්සෙන් දෑන් තිනවා නම් er හෝ mo දාන්න ඕනේ ඉස්සරහෙන් ද තිනවා නම් est හෝ most දාන්න ඕනේ පිටිපස්සෙන් දෑන් තිනවා නම් er හෝ mo දාන්න ඕනේ ඉස්සරහෙන් ද තිනවා නම් est හෝ most දාන්න ඕනේ පැහැදිලිද මේක ක්ලියර්ද රයිට් එහෙම ක්‍රමයට බැලුවොත් මෙන්න දෑන් තිනවා එක්කෝ er දාන්න ඕනේ එක්කෝ මෝ දාන්න ඕනි එක්කෝ ER දාන්න ඕනි එක්කෝ මෝ දාන්න ඕනි කෙටි පදවලට දාන්නේ ER මෙන්න කෙටි පදයක් hard ER දැම්මා මෙන්න දෑන් තියනවා දිග පදයක් මෝ දැම්මා දෑන් තියනවා good එකට ER දාන්නෙත් නැහැ most දාන්න මේ මෝ දාන්නෙත් නැහැ ඒකට වෙනම එකක් තියෙනවා better better එකක් ER ක්‍රමයක් තමයි right baseball players are well paid හොඳින් ගෙවෙනවා කියලා good paid කියන්නේ හොඳ ගෙවි හොඳයි ගෙවනවනේ baseball players ලට හොඳයි ගෙවනවා නෙමෙයි හොඳට ගෙවනවා well paid හොඳට ගෙවනවා හැබැයි not in ශ්‍රී ලංකා ලංකාවෙනි වී අනේ මම මේ කියනක වැරදි තේරුම් ගන්න එපා ඔයගොල්ලෝ හොඳේ සාමාන්‍යයෙන් අපේ වගේ රටක නම් මම එච්චර ක්‍රීඩාවට නම් උනන්දු කරන්නේ නැහැ ක්‍රීඩා සහ arts වලට artistic දේවල් සෞන්දර්ය දේවල් මම උනන්දු කරන්නේ නැහැ එක නිකන් හරි chance එකක් අම්බල hit එකක් වුණොත් ටික දවසක ආදයමත් වෙනවා අපේ රටේ ඒ රසිකත්වය ඊට පස්සේ බෑ නෑ ඊරසයව අත්හැරලා දාන abandon හරිද आर्थिक වනේ පුදී යනු කි මම දාලා තියෙන ඔක්කොම ස්පෝකන් ගෲප් එකෙන් ගන්න. ඒ නිසා ඉතින් මම උනන්දු කරන්නේ දෙනමු. ඒකෙන් කියනයි ස්පෝර්ට්ස් නරකයි කියලා ස්පෝර්ට්ස් දවල් 35 කරලා ගෙදර මොන හරි දෙයක් එක්සර්සයිස් ටිකක් කරනවා ස්පෝර්ට්ස් කරන එකට හොඳයි. ෆිට්නස් වලට ෆිසිකල් ෆිට්නස් වලට ඇඟේ සතුට සෞඛ්‍යට ස්පෝර්ට් එකක් කරන එකත් හොඳයි. නමුත් වැඩි කියන්නේ වෘත්තිමය ක්‍රීඩකයෙක් වෙන්න කලින් දෙපාරක් හිතන්න. හරි ගෙවීමක් නෑ අපගේ රටවල ලොකු ප්‍රශ්න තියෙනවා. අමාරුම මිනිස්සු ජීවිතය ඇදගෙන යන්නේ ස්පෝර්ට් වලට විදං කරාම ගෙදර කන්න බොන්න නැති දත්ත වැටෙනවා සමහරව. අර මට මතකයි ඉස්සර මොකද හිරුවෙක්ගේ දේ කිව්වා ෆුට්බෝල් කැප්ටන් ලංකාවේ දැන් ජීවත් වෙන දයක් නැතුව මේ මිනිස්සයා කනත් වල මිනි වලල් කපනවා. ෆුට්බෝල් කැප්ටන් මේ නැෂනල් කැප්ටන් විතර නෙමෙයි ග්ලෝබල් අපි මේ ලෝකෙ ටීම් මේ ගේම්ස් වලට යනකොට ඉන්ටර් කන්ට්‍රීස් ගේම්ස් වලටත් අපි ගියපු මේ ලංකාවෙන් ගියපු කැප්ටන්. ඒ නිසා ක්‍රීඩා වලට අපි රටේ වෙලා තියෙන එක නිසා. යස් පුදි යන්ති ස්පෝර්ට්ස් කතාවම කතාන්න බලමු තුන වාහක ස්පෝකන් ක්ලාස් එකට දාලා තිනේ කොල් නොට් එක ගන්න එකෙන් ඒ නිසා මම පොඩ්ඩක් උනන්දු කරන අඩුයි ඒකයි හේතුව නැතුව මේ මමත් ස්පෝර්ට්ස් කරපු ගැනීම මම වෘත්ති අපි දේ තෝරාගන්නේ දෙපාරක් ගතන කියලා කියනවා එක ස්පෝර්ට් කීප එක කීප දෙනෙක් විතර ඉස්සරහ යනවා ද පොලිස් මේඩ් පොලිසිය සිදු කළා අ කම්ප්ලීට් ඉන්ස්පෙක්ෂන් සම්පූර්ණ පරීක්ෂාවක් අ කම්ප්ලීට් ඉන්ස්පෙක්ෂන් සම්පූර්ණ පරීක්ෂාවක් අ කම්ප්ලීට් ඉන්ස්පෙක්ෂන් ඇයි පුතේ කම්ප්ලීට්ලි ඉන්ස්පෙක්ෂන් කියන්නේ බෑනේ संपूर्ण विधियाट परीक्षा वक्तमे संपूर्ण परीक्षा दिल मी बाय 9 मोस्ट पोली एटिक वर्कलम नॉट कंप्लीट इंस्पेक्शन එක यू
certainly are smart. ඔය නියත වශයෙන්ම certainly certainly smart කියන්නේ බෑ. ඔය නියතයි දක්ෂයි කියන්නේ බෑ. නියතවම දක්ෂයි certainly stop smart. Are you certain? ඔබට විශ්වාසද? Are you certain එකත් ඔබට නියතමද? ඔබට නියතද? ඔබට විශ්වාසද? How are you doing? වාගේ කටයුතු කොහොමද? I'm doing well. මම හොඳින් කටයුතු කරනවා. I'm doing good. I'm doing good good එන්නේ. I'm doing good. මම හොඳයි කටයුතු කරනවා. එහෙමනේ. I am doing well. මම හොඳින් කටයුතු කරගෙන යනවා. How are you? ආට කොහමද? I am fine. මම හොඳින්. I am fine. මම හොඳින්. ඇයි අපිට I am well ඕව ගන්න බැරි? මේකව ගන්න බැරි හොඳයි. මොකද හේතුව? ඉක්මනට කියන්න බලන්න. මොකක්ද හේතුව මේව ගන්න බැරි? එකට හේතුවක් තියෙනවා පුතේ. මතක තියාගන්න. මතන අද කල්ලුත් මම කතා කරද්ද මන්ද. අ සහ එන් එක नउन एक नउन एक नउन फ्रेस नउन फ्रेस सिंग्यूलोनीउंटबल धनाकल है एक वचन नाम पद पिता बल අසහා එන් එක දාන්න පුළුවන් සිංගියුලර් ගණන් කරන්න පුළුවන් ගණන් කළ හැකි يعني කවුන්ටබල් කවුන්ටබල් සිංගියුලර් නවුන් එකක් විතරයි ගණන් කළ හැකි ඒකවචන නාම පදයක් විතරයි අපිට good කියන adjective එක දාන්න බෑ good කියන adjective ගන්න good කියන adjective adjective දාන්න බෑ ඔය එක well කියන adverb අපිට adverb එකක් දාන්න බෑ well එක well කියලා දාන්න බෑ well දාන්න බෑ उंटबल singular වෙන්න ඕනේ plural නම් එන්න බෑ a saha an එන්නේ අන්හිමයි good කියන adjective උනේ adjective එක එන්නේ බෑ well කියන adverb නේ එකත් එක්ක a එන්නත් බෑ එකත් එක්ක a වෙන්නත් බෑ හරි right हम तो एक आठ डिस्कस कर रहे थे ना वापस ना एक आठ जस्ट वन ना जस्ट वन को भी लादें मैं कितना है दिस इज़ ऑल मैं कितना है मैं कितना दिस ऑल ना ओनली दिस दैट इज़ अ वेल बिल्ड टेबल योर इंग्लिश इज़ वेरी गुड बॉब ड्राइव्स वेल बॉब इज़ अ गुड स्टूडेंट यानी कि हैड सेंड मी योर आंसर्स ऑलरेडी द ट्यूना फिश टेस्ट स्ट्रेंज Nancy did well. The tiger moved slowly. You are probably right. Don't eat so fast. I was really cold. I was really cold. I was really cold. Puti balanna. Bob, that is a good build kiyanne bæ puti good kiyanne hondai. Hondai hadapu mesaya. Eka hondai hadapu mesayakda? Well built හොඳින් හදපු මේසයක් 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 Bob drives අපි දකුණු පැත්ත එකත් කියලා ඉන්නකෝ your english is very good වාගේ ඉංග්‍රීසි ඉතාමත් හොඳයි very good කෝ ඉතාම හොඳයි වාගේ ඉංග්‍රීසි ඉතාමත් හොඳින් කියන්න පුළුවන්ද වාගේ ඉංග්‍රීසි ඉතාමත් හොඳින් එහෙම කියන්න බෑ very good ඉතාමත් හොඳයි your english is very good වාගේ ඉංග්‍රීසි ඉතාමත් හොඳයි Bob drives well Bob හොඳින් ප්‍රිය පද වෙනවා Bob drives well. Bob හොඳින් ප්‍රියපද කරනවා. Bob drives good කියන්නේ බෑ. Bob ප්‍රියපද කරනවා හොඳින් මිසක් හොඳයි කියන්නේ නෑ. Bob is a good student. Bob කියන්නේ හොඳ ශිෂ්‍යයෙක්. Well කිව්වොත් එම හොඳින් ශිෂ්‍යයෙක්. එහෙම වෙන්නේ බෑ. හොඳ ශිෂ්‍යයෙක් good student. The tuna කෙලවලු බලමාළු වගේ fish taste strange අමුතු රහක් කියන්නේ strange taste එක. අමුතු රස. Nancy did good කියන්නේ බෑ. Nancy කළා හොඳයි නෙමෙයි හොඳින් on a test එකක් භාගෙදි හොඳින් මුණ දුන්නා. Well on a test The tiger moved slowly. Kotiya hemita gaman kala. Tiger moved so slowly. Hemita gaman kala. You are probably correct. Wa samaharak vita kariyenna puluwa.
ප්‍රොබබල් කියන්නේ පුතේ සම්භාවිතාවයක් යුක්තයි. සම්භාවිතාවයක් යුක්තයි හරි කියන්නේ බෑනේ. යා ප්‍රොබබල් සමහරක් විටක හරි. Don't it so fast. පුතේ fastly කියලා පදයක් නැහැ. අදත් කියලා දුන්නා. Fast එකේ adverb එකත් fastම තමයි. ඒකට මේකට කොකට දැම්මත් අර කොකටත් එකම තෛලිය වගේ තියෙන්නේ fast විතරයි. Fast විතරමයි තියෙන්නේ fastly කියලා පදයක් නැහැ. ඒ නිසා fast තමයි අවශ්‍ය. I was really cold but ඇත්තම හිතලා real කියන ඇත්තනේ ඇත්ත සීතලයි කියන්නේ බෑනේ ඇත්ත සීතලයි බොරුව තිත් මේ තිතයි වගේද නෑ එහෙනම් එන්නේ මොකද really වැරදි වුණේ මං කියුවේ එක සිංහලෙම තමයි වැරදි බොරුව තිත්තයි නෙවෙයි බොරුව බොරුව සුන්දරයි ඇත්ත තිත්තයි නෙවෙයි එහෙම යන්නේ තාපුඩ්නේ සිංහලත් පැටලෙනවට really cold ඇත්තටම සීතලයි really cold you are probably right කියන පොතේ ඔයා සමහරක් විටක හරි කියන්නේ කිව්වා ඔයා සමහරක් විටක හරි ඔයා ඔබ සමහරක් විටක හරි තව ළමෙක් කතා කළා නෙත්ම කියලා ඒකත් ආනන්දිම තමයි පුතේ මාස 4ක් එන්නේ නැති වුණා පුතා අතුරු ළමේ මාර මාංශයද ඒක මේ වගේ ඒවා පුතේ ගෲප් ක්ලාස් වල ඒවා ඉන්ඩිවිජුවල් සහ ගෲප් ක්ලාස් ඒවට මෙහෙම නෙමෙයි මේ වගේ නෙමෙයි ඒගොල්ලෝ වෙනම ෆීස් මට පේ කරනවා වෙනම එන්නේ වෙනම ගෙවල වෙනම ක්ලාස් කරගන්නවා B එකක් තියෙන හොඳයි මේ මාස ගානකට පොඩි මාස ගන්න B එකක් ගන්න ඒක ඒවා ඇත්තම ගන්න මේ වගේ නෙමෙයි වෙනම වට ෆීස් ගන්නවා ඩියල් කුටි එක ගන්නවා මාස දවසට ඩේලි ෆීස් ගන්න දුර්වල කට්ටිය විභාගේ ලං වෙලා සමහරවල් මට කෝල් කරලා දැනගත්තම කලින් අවුරුදු වලින් වුණා කියලා ඒගොල්ලෝ කතාලා වෙනම ක්ලාස් කරගන්නවා කීප දෙනෙක් එකතු වෙලා කරන ඒවා ඒ වගේම යනවා දැන් මේ වගේ පොදු යොගන්න පන්ති නෙමෙයි ඒවැ කොහොමත් ඉතින් මට ඇෂුවර් කරන්න පුළුවන් මොකද මම හොඳින් හෝ නරකින් රිසර්ච් කරන් දෙනවා පේමන්ට් එකත් ඉතින් මම ඇත්ත කතාව ඉතින් පොදු පන්තියක රුපියල් 910 ඉන්නේ ගන්නේ මාසෙටම ඉච්චරු ගන්නලා පැය 7ක් විතර සතියු ගන්නවා එතන මාසෙට ගත්තොත් පැය 7යි පැය 14යි පැය 20යි විතර ගන්නලා හරි මේ 1000 ගන්න එහෙම ගන්න බෑනේ පුතේ ගෲප් ක්ලාස් වල ඉන්ඩිවිජුවල් ක්ලාස් වල හරි ओके मेक मेक अप කරලම නවතු yes 2 minutes set අපි දෙකයි මේ දෙකෙන් එකයි correct spelling දෙන්නේ ඉතුරුක spelling වැරදි මේක තියෙන්නේ උත්තරේ වැරද නෙමෙයි spelling වැරද තියෙන්නේ ඒක spelling test එක spelling test එක මේ දෙකෙන් එකක spelling හරි අනිත් එක spelling වැරදි යනවි කරනවා නේද වැඩ යනවි ඉදමත්ද මහසිද මොකද තියෙන්නේ හරි මේ දෙකෙන් spelling එකක හරි spelling අනිත් එක වැරදි මේක spelling issue එකක් තියෙන්නේ මම කළ කරන්නේ spelling issue එකක් තියෙන්නේ මෙනුත් නෙමෙයි ඉමාර්ෂ problem එක සම්භාවිතාවෙන් එක්ක problem ප්‍රොබබල් කියන සම්භාවිතයන් යුක්තයි. අනේ මනුලිත් 8ට 9ට ඉවර 8:45 ඉවර ගන්න 8:45 9 ඉවර කරගන්න බැලුවේ දැන් 9:596 විතර වෙයි. මොකද හේතුව කෝල්ස් එනවා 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 මැසේජස් එනවා එනවා කාන්තරම් ස්ටොක් කොම් බාර දිලා පුළුවන් තරම් කරන්නේ. අශුව දිශාන එහෙම නොතුවා ලිව් වෙන තව මේක විතරයි කතා කරන්නේ. මේකෙ තින් ඩික්ෂනරි ගාල වලට චෙක් කරන්න පුළුවන් දිශාන උනා. මේකේ කෝකද ස්පෙලින් කරෙක්ට් කියලා හන්න තිනිච්චරයි. හරි ෆිනිෂ් කරන්න ඉක්මනට මට ෆිනිෂ් කියලා දාන්න. ඉක්මන් කර ඉක්මන් කර ඉක්මන් කර. yes හරියම් අද රිසර්ච් ආපු නිසා මම ඒවට ආන්සර් කරා කියලා ඔයගොල්ලන්ට ඩිලේ එකක් ආව මිසක් තේරෙන අඩුවක් උන්නේ නැහැ නේ මම තේරුම් නැත්තම් කියන්න එමුණ මම කියලා දෙනවා ඕකේ මල්ලි වෙරි ගුඩ් හැමෝ ඉක්මන් කරන්න මේ දෙකෙන් එකයි කරෙක්ට් ස්පෙලින් තියෙන්නේ ස්පෙලින් විදිහට ඕකේ එනු කිව් වෙරි ගුඩ් ආ යු ආ ෆිනිෂ් ඉට් අදර්ස් ටු හරි අප් දෙකෙන් එකයි කරෙක්ට් ස්පෙලින් තියෙන්නේ ඉක්මන් කරන්න ජස්ට් සෙන් මී ද ආන්සර් ආන්සර් කරන ඉක්මන් කරන්න ඔකේ ළමයි. ඒ තව එකක් කියලා දිනන ළමයි ඒක අපරාධය කියලා මට ඒක අනිගම ගන්න තිබ්බ ඉංග්‍රීසි වල ටී එකක් කරගෙන අපරාධය. අනිවාර්යයෙන් ඒකම මන් තියන්න තිබුණා මේක. මොනවාරි ඉෂු එකක් වුණා මන් දන්නවා පොඩි පොඩි යඩ පොඩි පොඩි ගැටියක් තිබ්බා. අන්තිම දවස්වල පොඩ්ඩක් නමුත් ඒත් කරන්න තිබ්බා. එනිවේ බලන්න. උදේ ආන්සර්ස් ටිකම ඩිසයරබල් ඩිසයරබල් ප්‍රශ්න එක කරේට. මොකද EAN disable කියති valuable first එක correct
valuable first එක correct changeable second එක correct usable second noticeable first lovable ඇත්තම කියනවා නම් දෙකම හරි මේක තමයි most correct මේක තමයි most correct අනිත් එකත් හරි මම එක ඔයගලට මේක ඉවරලා ඔප්පු කරලා පෙන්නන්නම් ඉස්සෙල්ලා අපි මේක කතා කරමු කතා කළා මම ඔයගලන්ට ෂෙයා කරලා පෙන්නන්නම් ඉන්ටර්නෙට් එක හරහා manageable this one okay no manageable this one traceable this one debatable this exchangeable this desirable කියන්නේ කැමැත්ත most desirable වඩා කැමැත්තෙන් යුක්ත සිටි නගරය most valuable වඩාත්ම වටිනා changeable වෙනස් වෙනවා වෙනස් වෙන සුළු usable භාවිතා කළ හැකි noticeable කැපී පෙනෙන lovable ආදරේ හිතෙන manageable කළමනාකරණය කරගත හැකි manageable කළමනාකරණය කරගත noticeable පුතේ කැපී පෙනෙන දැන් නියුම කියන්නේ notice එක noticeable කැපී පෙනෙන හොඳින් කැපීලා පේන noticeable හොඳින් හොයාගන්න පුළුවන් කියන අදහස හරි නේද ඕ in a second ඉබෝ හිය අපි ඉතින් මෙතන right and trace කියන්නේ පුතේ අපි අඩිපාරට කියන trace එතකොට traceable කියන එක අල්ල ගන්න පුළුවන් කියන එක නියම් අර traceable අපි කියනකොට trace කරගන්න පුළුවන් යාගේ පාර වහ ගන්න පුළුවන් කියන එක එහෙම නැත්නම් trace කිනෝ යමක් මොනාරි මක් මාක් කරන සලකුණ ට්‍රේස් කරන අඳිනවා ඒක ට්‍රේසබල් ඇඳිය හැකි ගොඩක් වෙලා ට්‍රේසබල් කියලා අපි ගන්න අදහස ඒක අල්ල ගන්න පුළුවන් කියන අදහස ට්‍රේසබල් ද සයන්ටිස්ට් ආර් ට්‍රයින් ටු මැනේජ් සෝරි බිල්ඩ් අ මැනේජබල් සිස්ටම් ඊමේල් ඉස් යූෂුවල් ට්‍රේසබල් ඒක ට්‍රේස් කරගන්න පුළුවන් අපිට වටහා ගන්න පුළුවන් අල්ල ගන්න පුළුවන් ට්‍රේස් කරන්න පුළුවන් ද ටීචර් ගේව් ස්ටුඩන්ට්ස් අ ඩිබේටබල් ටොපික් මතවාදයට තුරු දෙන සංවාදයට තුරු දෙන දෙබසකට හේතු වෙන දෙබස අනේ මොකද්ද මේ ඩිබේට් එකක් කියලා කියන අපි ඩිබේට්ස් අපි තරඟ කරන්න ඩිබේට්ස් දා ගන්න ඕන ගොඩක් වෙලා ඩිබේට්ස් ඉනෝ විවාදයට තුරු දෙන්න. අමො සිංහල එච්චර කියා කරන්න දින්ද සිංහල වලින් කියලා දින්න. ඩිබේටබල් විවාදයට තුරු දෙන. This is an exchangeable කුමාර කරගන්න පුළුවන්. Image file format exchangeable. Right. Lovable එකට විතර පොඩ්ඩක් අපි lovable නා lovable. Only lovable. Lovable විතර මම කතා කරනවා. මේ කලින් ක්ලාස් එකේ poem එකක් අපි කතා කරා එක්කෙන. නබල් lovable lovable on dia only lovable I'm going to discuss now yes that පොඩ්ඩක් පොඩි connection එකේ පොඩි slow එකක් තියෙනවා that's all එතන හරි ඉන්න ඕනේ මේක තමන්ට manageable වලට පුතේ අනිවාර්යයෙන්ම ඊ දානවා මම හරි ඔන්න බලන්න මම ගහනවා lovable meaning කියලා lovable meaning කියලා ගහනවා ඔන්න මෙන්න බලන්න දෙන්නේ දෙ. ඔකට පේනව නේද මේක? lovable meaning ගහුවම lovable meaning ගහුවම කෙලින්ම ඒගොල්ලෝ අර ඊ එක තිබ්බට දෙන්නේ ඒක. ඊ අයින් කරන හැබැයි ඊ එකත් යටින් දානවා වෙනම. ඒ කියන්නේ ඊ එක නැතුව ඒ තමයි හරීම. නමුත් ඊ එකක් alternative spelling එකක් විදිහට සමහර කට්ටිය පාවිච්චි කරන නිසා වැරදීම කියන්න බෑ. වැරදීම කියන්න බෑ. मैनेजबल හරි නේද එහෙනම් කරෙක්ට් නේද එහෙනම් හැම මම හිතන ඔක්කොම ක්ලියර් කියලා එහෙනම් අපි අද නවතුමු ලිස්ට් ඔෆ් ටුඩේ ගුඩ් නයිට් ටුඩේ එවන් මොකද මම තව මොන හරි බැරි දෙනවා කියලා දෙනවා ප්‍රශ්නයක් නැහැ ටයිම් ප්‍රශ්නකුත් මට ඇත්ත නැහැ වෙන්දරන අද දැන් මම කොහොමද මම 8:45 ඉවර කරන්න හිටියට ඊට කලින් නම් ඉවර වෙන්නේ නැහැ ලියසින් ඊට පහු 8:00 චුට්ටක් ඔක මතක තියාගන්න ඔළුවේ හැමදාම මේ වෙලාව පොඩ්ඩක් බැලන්ස් කරගන්න 9 වගේ වෙනකම් උපරිම 8:45 ෂාප්ලි නවත්තන බලනවා බැරි මතක නැකුණොත් චුට්ටක් එහාම යවේ බට් එනිවේ Good night then. Bye. See you next day. මොනාරි issue එකක් තිබුණොත් please let me know. මොනාරි message එකක් දාන්න මට අවුලක් තියෙනවා මම කියලා දෙනවා ඕන කෙනෙක්ට. මොකද මට ඕනේ ඔයගොල්ලෝ resource වලින් ගන්න තමයි. Then have a studious week.
හොඳට පාඩම් කරන මහන්සි සතියක් ඒ වගේ ප්‍රාර්ථනා කරනවා. බයි. Stay safe. What's the meaning? Good night. Okay, bye.